හායි යාළුවනේ, ඉතින් අද මං ඔයාලට ගෙනත් තියෙන්නේ මගේ අලුත්ම මයික්‍රොෆෝන් එක අන්බොක්ස් කරන වීඩියෝ එක. එහෙනම් අපි යන් අපේ වීඩියෝ එකට. Welcome to Vishtech Academy. ඉතින් ඉස්සෙල්ලම අපේ බොක්ස් එක ගත්තොත් මෙතන ලැවලියර් මයික්‍රොෆෝන් කියලා බලා ගන්න පුළුවන්. අපිට මෙතන තව අපේ මයික් එකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. අපි එහා පැත්තට ගියාම මෙතන 3.55 millimeter connector එකක් ජැක් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ඉයර්ෆෝන් එකේ ජැක් එකම තමයි මේකටත් ඒ කට්ටිය දීලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් මේක අපිට ෆෝන් එකට, iPad එකට, ලැප්ටොප් එකට සම්බන්ධ කරගන්න පුළුවන් කියලා. මෙතන තව අපේ ඇඳුමට සම්බන්ධ කරගන්න පුළුවන් ක්ලිප් එක බලා ගන්න පුළුවන්. දැන් අපි මේක අන්බොක්ස් කරගමු. අපිට මේක බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉටි බෑග් එක තමයි. හරි. ඉතින් මේ තියෙන්නේ අපේ මයික්‍රොෆෝන් එක. මෙන්න මේ වගේ ක්ලිප් එක බලා ගන්න පුළුවන්. මේ ක්ලිප් එක නම් ප්ලාස්ටික්. තව අපිට මෙතන අපේ මෙහෙම මයික් එක බලා ගන්න පුළුවන්. මේ තියෙන අපේ ජැක් එක, මේක ඉතින් 3.5 millimeter jack එක. ඉතින් ඔයා TikTok, YouTube වගේ වීඩියෝ රෙකෝඩින් කරන එක්කෙනෙක් නම් ඉතින් ඔයාට මේක අඩුම ගානකට ගන්න පුළුවන් සුපිරිම මයික් එකක්. ඉතින් හරි, මං මෙච්චර වෙලා කතා කරේ මගේ ෆෝන් එකෙන්. ඉතින් මං මේ දැන් කතා කරන්නේ මගේ මයික්‍රොෆෝන් එකෙන්. ඉතින් ඔයාට මේකේ පැහැදිලි වෙනස බලා ගන්න පුළුවන්. ඉතින් මං මේක ගත්තේ රුපියල් 500ක් වගේ ගානකට. ඉතින් මේ වගේ තවත් වීඩියෝ බලන්න විස්ටෙච් ඇකඩමි අපව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න.